අයිබෝන් කියලා පිළිගන්න ස්මාර්ට් ට්‍රේඩර් අකාඩමි YouTube channel එකට channel එකේ 1k subscribers ලවල්ට ආසන්නයි හැමෝටම thank you අපි subscribe කරාට අපේ channel එකෙන් ලොකු දැනුමක් ඔයාලට හම්බ වෙනවා මොකක් හරි දෙයක් ඔයාලා ඉගෙන ගත්ත නිසා ඔයා අපි subscribe කරේ නිසා හැමෝටම thank you ඉස්සරහටත් හොඳ videos ටිකක් ගේන්න මේ binary වල A to Z කව වෙන විදියට video set එකක් ගේන්න දැනටමත් ලොකු videos ප්‍රමාණයක් දීලා තියෙනවා ඒ හැම video එකම බලන්නවා ගිහිල්ලා binary සම්බන්ධව binary account එකක් හදාගන්න තැන ඉඳලා strategy set එක වගේම candlestick pattern මොනවද support and resistance level මොනවද මේවා කොහොමද අපි කරන්නේ කියන එක සම්පූර්ණ ඉස්සරහටත් cover කරනවා මේ විදිහටම playlist එකක් තියෙනවා playlist වල ගිහින් බලන්න ඔයාලට දැනුමක් ගන්න පුළුවන් අනිවාර්යෙන් ඔයා මේ වෙනකොට trading කරනවා නම් එහෙම නැත්නම් trading වලින් loss වෙලා ඔයා අතහැරලා දාලා නම් තියෙන්නේ එහෙම නැත්නම් ඔයා binary trading කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාට මේ මොකද්ද binary trading කොහොමද මේකෙන් කරන්නේ ඔයා loss වෙලා ඉන්නවා loss වෙන එක මම cover කරගන්නේ කොහොමද කියන එක සම්පූර්ණ ඔයාට අපේ channel එකෙන් දැනුමක් ගන්න පුළුවන් දවසට ලොකු ගණන් නෙමෙයි ලක්ෂ ගණන් නෙමෙයි ඔයා දාන capital එක අනුව ඔයාට පොඩි ගාණක් දවසට earn කරන්න බලන්න මොකද ඒක මාසෙන් දෙකකින් ඊට පස්සේ ඔයාට ලොකු ගාණක් දක්වා ගෙනියන්න පුළුවන් plan එකක් අතෝ වැඩ කරන්න නැති තාක්කල් trading වලදී ගොඩ යන්න බෑ profit එකක් ගන්න බෑ ඔයා දවසින් දවස loss වෙන එක විතරයි වෙන්නේ ඒ නිසා හරි plan එකක් තියාගන්න මාස දෙක තුනක plan එකක් හදාගන්න ඒ plan එකට වැඩ කරන්න එතකොට අනිවාර්යෙන් ඔයාට ඔයා හිතන විදිහේ profit එක ඔයාට අතර ගන්න පුළුවන් හරි අද ඇත්තටම වීඩියෝ එක strategy එකක් නෙමෙයි අපේ service එක ගැන කියන්න අද වීඩියෝ එක Smart Trader Academy service එක ඔයා මේ වෙනකොට දන්නේ නැතුව ඇති අපිත් එක්ක join වෙච්ච කට්ටිය ඉන්නවා හැම YouTube එකේ වීඩියෝ එකම මගේ WhatsApp number එක තියෙනවා ඕන කෙනෙකුට කතා කරන්න පුළුවන් Telegram number එක තියෙනවා ඕන කෙනෙකුට කතා කරන්න පුළුවන් personal කතා කරන්න පුළුවන් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කතා කරන්න මේ වෙනකොට ගොඩක් කට්ටිය කතා කරනවා ඒ නිසා ඒ කට්ටිය සමහර කට්ටිය අතන අපිත් එක්ක join වුණා ඒ කට්ටිය දන්නවා අපි කොහොමද වැඩ කරන්නේ කියලා එහෙම දැන් නැති අයට මම අද ගෙනා වීඩියෝ එක අපේ මේ trading platform එක මොකද්ද අපේ Smart Trader Academy service එක මොකද්ද කියන එක ඔයාලට හඳුන්වලා දෙන්න අපේ වෙබ්සයිට් එකක් තියෙනවා හැමෝටම මම පෙන්නන්නම් අපේ වෙබ්සයිට් එක Smart Trader Academy වෙබ්සයිට් එක මේක මේ වෙනකොට ලොකු ස්ටුඩන්ට්ස්ලා ප්‍රමාණයක් අපිත් එක්ක ජොයින් වෙලා ඉන්නවා මේකදී අපි සම්පූර්ණ කරන්නේ ඔයාලට මේ ට්‍රේඩින් සම්බන්ධ A to Z දැනුම ලබා දෙන එක ඒ කියන්නේ අපි ඔයා මේකත් එක්ක අපි ජොයින් කරගන්නවා ඔයාලට සම්පූර්ණ access හම්බ වෙනවා අපේ Smart Trader Academy වෙබ්සයිට් එකේ lifetime access හම්බ වෙනවා ඔයාට binary account එකක් හදන තැන ඉඳලා ඔයා කොහොමද step by step යන්නේ ඔයා කොහොමද මේකේ plan එකක් හදාගන්නේ ඔයා කීයද දාන ඩොලර් ප්‍රමාණයත් එක්ක ඔයා කොහොමද මේකේ plan එක හදාගෙන දවසට ඔයාට earn කරන්න ඕන ගාන තීරණය කළා කොහොමද ඔයා මාසයක් දෙකක් ඇතුළත ඔයාගේ account එක up කරගන්න ඔයාගේ profit එක අතර ගන්න විදියට කොහොමද වැඩ කරන්න කියන එක සම්බන්ධව අපි මේ platform එකේදී ඔයාලට කියලා දෙනවා ඒත් එක්කම account එකක් හදාගන්නේ කොහොමද skill account එකක් හදාගන්නේ කොහොමද tick strategy මොනවද ඒවා කොහොමද අපි කරන්නේ minute strategy මොනවද ඒවා කොහොමද කරන්නේ boom crash තියෙනවා boom crash වල කොහොමද වැඩ කරන්නේ ඒත් එක්කම support and resistance level අඳගන්නේ කොහොමද candlestick pattern කොහොමද අපි read කරන්නේ candle කොහොමද read කරන්නේ ඒත් එක්කම විශේෂම දේ ඔයාට money management system එකක් හම්බ වෙනවා free ඒත් එක්කම Martingale level system එකක් හම්බ වෙනවා free ඒත් එක්කම මම කලින් කිව්වා වගේ bot trading මම YouTube channel එකේ තාම bot trading පටන් ගත්තේ නැහැ ඉදිරියට bot trading පටන් ගන්න bot trading සම්පූර්ණ වීඩියෝ සීරීස් එකක් හම්බ වෙනවා අපිත් එක්ක join වෙන කට්ටියට අපි හදපු powerful bot 70ක් හම්බ වෙනවා bot format 70ක් හම්බ වෙනවා powerful bot මේවා නිතරම අපි update කරනවා bot upgrade කරනවා අද තියෙන bot නෙමෙයි හෙට තියෙන ඒ නිසා ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ bot trading උනත් කරන්න පුළුවන් හැම bot කෙනෙක්ම කොහොමද run කරන්නේ කොහොමද profit එකක් ගන්න කියන එක bot game bot වීඩියෝ එකක් තියෙනවා මොකද හරි guideline එකක් අරගෙන මේක වැඩ කරන්න ඕන නිසා හරි අපේ Smart Trader Academy YouTube channel එකේ වගේම Smart Trader Academy website එකේ අපි මේ දෙන course එක ඔයාලට අපි offer එකක් විදිහට දෙන්න තීරණය කරා මේ 15 advanced course එක අපි 15000ක් වටින course එක අපි අලුතෙන් join වෙන 50 දෙනෙකුට රුපියල් 5000 ගන්න දෙන්න තීරණය කරා මේකදී ඔයාලට අපිත් එක්ක මම අර කලින් කිව්වා වගේ අපේ website එකට access හම්බ වෙනවා ඔයා අපිත් එක්ක join වෙච්ච ගමන් ඔයාට username එක password එකක් හම්බ වෙනවා ඔයාට එවෙලෙ ඉඳන් අපිත් එක්ක වැඩ කරන්න පුළුවන් ඉදිරියට මේ දීලා තියෙන ස්ට්‍රැටජි වල අමතරව අපි ඉදිරියේද හොයාගන්න අලුත් ටික් ස්ට්‍රැටජි අලුත් මිනිට් ස්ට්‍රැටජි අලුත් හැමදේම අපි අපේ වෙබ්සයිට් එකට ඇතුළත් කරනවා එතකොට ඔයාලට හැමදේම වීඩියෝ එකක් විදිහට බලා ගන්න පුළුවන් ලයිෆ් ටයිම් අපේ group මගින් ඔයාට ගයිඩ්ලයින් හම්බ වෙනවා අලුත් වීඩියෝ එකක් දෙකක් අප්ඩේට් වෙච්ච ගමන් අපි group වලට ඉන්ෆර්මේෂන් එක දෙනවා
මේ සම්බන්ධ සම්පූර්ණ වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරා ස්ටඩි කරන්න කියන එක. ඔයා අපිත් එක්ක ජොයින් වෙච්ච ගමන් ඔයාලට මෙන්න මේ වගේ account එකක් හම්බ වෙනවා. username password ලැබිච්ච account එකක් හම්බ වෙනවා. එතකොට පුළුවන් ඔයාට මේ courses වලට ගිහිල්ලා ඔයාට self study කරන්න. මම පෙන්නන්නම් ඔයාට මේකෙදි හම්බෙන්නේ මොනවද කියලා. එකින් එක පෙන්නන්නම්. මේ binary සම්බන්ධව ඔයාට බලා ගන්න පුළුවන්. එතකොට A to Z අපිත් එක්ක join වුණොත් සම්පූර්ණ දැනුමක් ගන්න පුළුවන්. ඔයාට තියෙනවා මේ පළවෙනි එක binary හඳුන්වා දීම. මොකද්ද මේ binary? මොකද්ද මේ platform එක? කිසිම දෙයක් දන්නේ නැති කෙනෙකුට උනත් අවබෝධයක් ගන්න පුළුවන් විදිහට අපි නිර්මාණය කරලා තියෙනවා. මොකද්ද මේ platform එක? කොහොමද අපි මේක වැඩ කරන්නේ? කොහොමද අපි මේකට සල්ලි දාගන්නේ? කොහොමද අපි එකෙන් earn කරන්න කියන එක සම්බන්ධව A to Z හඳුන්වා දීමක් අපි දෙනවා. ඒත් එක්කම binary account එකක් හරියට හදාගන්නේ කොහොමද? verification එක්ක හරියට හදාගන්නේ කොහොමද කියන එක සම්පූර්ණ අපි කියලා දෙනවා. ඒත් එක්කම skill account එකක් skill account එකක් වැදගත් වෙන ගොඩක් කට්ටිය skill account එකට සල්ලි withdraw කරනවා. ඒව නැත්තම් agent කෙනෙක්ට දීලා withdraw කරගන්නවා. ඒක ඔයාලට ගැටලුවක් නැහැ. ඔයාලට කැමැත්ත පරිදි කරගන්න පුළුවන් skill account එකක් කොහොමද අපි හරි verification එකත් එක්ක හදාගන්නේ. ඒත් එක්කම digital clock එක download කරගන්න ආකාරය අපි කියලා දෙනවා. ඒත් එක්කම ඔයාලට digital clock එකේ free link එක හම්බ වෙනවා. ඔයාලට download කරගන්න පුළුවන් machine එකට. digital clock එක ගොඩක් වැදගත් වෙනවා trading කරද්දී. tick trading කරනකොට ගොඩක් වැදගත් වෙනවා. මේක වැදගත් වෙන්නේ මොකක්ද කොහොමද කියන එකත් අපි සම්පූර්ණව මේක කියලා දෙනවා. ඒත් එක්කම money management system එකක් මේක ඔයාලට අත්‍යවශ්‍යයි trading වලදී. මොකද ඔයාගේ මුදල් ඔයාලට හරියට manage කරගන්න බැරි නම් ඔයාලට මේ trading වලදී ගොඩ යන්න බෑ. ඒ නිසා මුදල් හරියට manage කරගන්න ඕනේ. මම එක trade එකක් loss වුණ ගම ඇත්තටම trading platform වලදී 100%ක් profit වෙන විදිහට වාස් trade 10ක් දැම්මොත් 10න් profit වෙන විදිහට කරන්න බෑ. ඒක කිසිම trader කෙනෙක්ට කරන්න බෑ. ඒ නිසා loss යන අවස්ථා තියෙනවා. ඒ loss යන අවස්ථා ඊළඟ trade එකේදී cover කරගන්න විදිහ තමයි ඔයාලට සම්පූර්ණ වැදගත් වෙන්නේ. ඒත් එක්කම ඔයා money management system එකකදී ඔයාගේ මුදල් කොහොමද ඔයා කළමනාකරණය කරන්න කියන එක ඔයා බලන්න ඕනේ. අදට ඔයා හොයන ගාන කීයක්ද? හෙට ඔයා හොයන ගාන කීයක්ද? මාසයක් ඇතුළත මම කොච්චර ගානකට මේක ගේන්නේ කියන එක සම්පූර්ණ අපි ඔයාලට plan එකක් දෙනවා money management system එකේදී. ඔයා ඒ plan එකට අනුව තමයි වැඩ කරන්නේ. වැඩ කරලා ඔයාගේ account එක up කරගෙන ඔයාගේ අතට profit එකක් ගන්න විදිහට තමයි අපි සම්පූර්ණවට plan එක හදලා දීලා තියෙන්නේ. ඒත් එක්ක Martingale system එක මම අර කලින් කිව්වා වගේ ඔයාගේ එක trade එකක් loss වුණොත් කොහොමද අනිත් trade එකේදී ඔයා ඒක cover කරගන්නේ? අනිත් trade එකේදී ඔයා දාපු capital එකයි ඒ trade එකෙන් ඔයාලට profit එකක් අතට එන විදිහට ඔයා කොච්චර stake එකද දාන්න කියන එක Martingale system එකේදී ඔයාලට කියලා දෙනවා. ඒක කොහොමද ඔයා වැඩ කරන්නේ? ඔයා දාන ඩොලර් ප්‍රමාණය අනුව ඔයා පළවෙනි stake එක කීයක් දාන්නේ? ඒක win කරොත් ඊළඟට කොච්චරද මම දාන්නේ? ඒක loss වුණොත් ඊළඟට මම කොච්චරද වැඩි කරලා දාන්නේ කියන එක සම්පූර්ණ ඔයාලට මේ system එකේදී හදලා දෙනවා. ඒත් එක්කම ඔයාලට මේකේදී හම්බ වෙනවා powerful tick strategy 100ක්. ඒ කියන්නේ කිසිම තැනකින් ඔයාලට මේ වගේ නම් හම්බෙන්නේ නැහැ. powerful tick strategy 100ක් හම්බ වෙනවා. මේ 100ම අපි පෞද්ගලිකව යූස් කරපුවා. හැම එකක්ම අප්ඩේට් කරනවා අපි. මොනවා හරි ගැටලුවක් තිබුණොත් අපි අනිවාර්යෙන් අලුතෙන් වීඩියෝ එකක් අප්ඩේට් කරනවා. මේ සම්පූර්ණ 100ම ඔයාලට ගන්න පුළුවන්. හැම එකම ඩෙමෝ වල ප්‍රැක්ටිස් කරලා හැම එකම ඔයාලට රියල් වලට යොදා ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පේනවා ඇති මෙතන අපි ටික් ස්ට්‍රැටජි 100ක් දෙන ඔයාට සම්පූර්ණ ඔයාට මේකේ ඇක්සස් හම්බ වෙනවත් එක්කම ඔයාලට මේ වීඩියෝ සීරීස් ලයිෆ් ටයිම් බලන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ හැම එකක්ම ඔයාලට ක්ලික් කරොත් ඒ වෙලම ඔයා වීඩියෝ එකට ගෙනියනවා. වීඩියෝ එක බලන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒත් එක්කම මිනිත් ස්ට්‍රැටජි ඔයාට 50ක් හම්බ වෙනවා. සම්පූර්ණ පැක් එකේ මිනිත් ස්ට්‍රැටජි 50ක් තියෙනවා. මේවා පවර්ෆුල් මිනිත් ස්ට්‍රැටජි indicators යොදාගෙන support and resistance level යොදාගෙන candlestick බලලා indicators මුකුත් නැතුව candlestick බලලා trade කරන විදිහ සම්පූර්ණ මේ වගේ තියෙනවා. මේ හැම එකක්ම ඔයාලට study කරන්න පුළුවන්. මෙතන ඔයාලට minute strategy සම්පූර්ණ 50ක් හම්බ වෙනවා. ඒ 50ම ඔයාලට මේවා study කරන්න පුළුවන්. ඒත් එක මේ හැම එකටම මෙතන 50ක් tick strategy 100යි minute strategy 50යි තිබුණාට ඉස්සරහට අපි හොයාගන්න හැම අලුත් strategy එකක්ම මේකට upload වෙනවා. මම අර කලින් කිව්වා වගේ ඒවා අපේ group වලදී ඔයාලට information හම්බ වෙනවා. ඒත් එක්කම candlestick pattern series එකක් තියෙනවා. candlestick pattern series එකේ videos 30ක් තියෙනවා. ඒ videos 30න් කියන්නේ මොනවද? candlestick pattern කියන්නේ මොනවද කියන සම්පූර්ණම ආවරණය කරනවා. මාකට් එක රිවර්ස් වෙන්නේ කොතනදීද? මාකට් එක
කොයි පැත්තටද හැරෙන්නේ කියන එක සම්බන්ධව කැන්ඩල්ස්ටික් වලදී අපිට අඳුන ගන්න පුළුවන්. ගොඩක් වැදගත් වෙනවා ට්‍රේඩින් වලදී මේ කැන්ඩල්ස්ටික් පැටර්න් හරියට අවබෝධයක් තියෙනවා නම්. ටික් ස්ට්‍රැටජිත් ගැටලුවක් නැහැ, මිනිට් ස්ට්‍රැටජිත් ඕනේ නැහැ. ඔයාලට හරියට කැන්ඩල්ස්ටික් පැටර්න් වලට අඳුර ගන්න පුළුවන් නම්, ඔයාලට සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලෙවල් හරියට අඳ ගන්න පුළුවන් නම් අනිත් ඒවා මොනවත් ඕනේ නැහැ. අපිට ඔයාලට ලස්සනට ට්‍රේඩ් කරන්න පුළුවන්, ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඒ ගැන සම්පූර්ණ ඔයාලට කියලා දෙනවා මේ වීඩියෝ සීරීස් එකේදී. සම්පූර්ණ වීඩියෝ 30ක් තියෙනවා. ඉදිරියටත් අපි මේ කලින් කිව්වා වගේ මේ වීඩියෝ සීරීස් එකකටත් අලුත් වීඩියෝස් ඇඩ් වෙනවා. ඒත් එකම සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලෙවල් සම්පූර්ණ සීරීස් එකක් හම්බ වෙනවා වීඩියෝස් 10ක් එක්ක. ඒකෙදිම අර කලින් කිව්වා වගේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලෙවල් කියන්නේ මොනවද, කොහොමද ඒ වැඳගන්නේ, කොයි තැන්වල වැඳගන්නේ කියන එක. මොකද සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලෙවල් ගොඩක් කට්ටිය වැරදියට වැඳ ගන්නවා, වැරදියට වැඳගෙන ට්‍රේඩ් ගොඩක් ලොස් වෙනවා. ඒ නිසා හරියට වැඳ ගන්න ඕනේ. හරි තැන්වලදී මාකට් එක කොයි තැන්වලදී ටච් කරන්න කියන එක සම්බන්ධව හරියට අවබෝධයක් ඇතුව තමයි ටික වැඳ ගන්න ඕනේ. මොකද වැරදි තැන්වල දැනගත්තොත් ඔයාලට හරියට මාකට් එකේ කරෙක්ෂන් එක බලන්න වෙන්නේ නැහැ. මාකට් එක කොයි පැත්තට රිවර්ස් වෙන්නේ කියන එක බලන්න ඔයාලට හරියට හම්බෙන්නේ නැහැ. ඒ වුණොත් ඔයා වැරදි තැන් වල ට්‍රේඩ් වලට එන්ටර් වෙලා ඔය ට්‍රේඩ් එක ලොස් වෙනවා. අපි මේකේදී සම්පූර්ණ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලෙවල් සම්බන්ධව A to Z කවර් කරලා තියෙනවා. ඉදිරියට අලුත් වීඩියෝස් මේකට ඇඩ් වෙනවා. ඒත් එක්කම බූම් ක්‍රැෂ් ස්ට්‍රැටජි සමහර කට්ටිය දන්නවා ඇති. මේ බූම් ක්‍රැෂ් කියන එක සම්බන්ධව සමහර කට්ටිය දන්නේ නැතුව ඇති. ඒ හැමෝටම දන්න නොදන්න හැමෝටම තේරෙන විදිහට සම්පූර්ණ බූම් ක්‍රැෂ් ස්ට්‍රැටජි සීරීස් එකක් අපිට ඔයාලට දෙනවා. සම්පූර්ණ වීඩියෝස් 10ක් එක්ක. ඒ වීඩියෝස් 10ටත් අලුතෙන් අපි හොයාගන්න බූම් ක්‍රැෂ් ස්ට්‍රැටජි ඇඩ් වෙනවා. ඒත් එක්කම මෙතන මම අර ඔයාලට කලින් කිව්වා ට්‍රේඩින් ෆෝමැට් එක ටෝටල් බයිනරි බොට් 70ක් මම ඔයාලට හම්බෙනවා කිව්වා. බොට් 70ක් හම්බෙනවා. මේවා අලුතෙන් අප්ඩේට් වෙනවා. එක සමහර බොට්ලගේ මොන හරි ගැටලු තියෙනවා නම් අපි අලුත් ෆෝමැට් එකකට අප්ඩේට් කරනවා. එතකොට ඔයාලට අලුතෙන් ඩවුන්ලෝඩ් කරලා ඔයාලට මේක රන් කරන්න පුළුවන් ඔයාගේ රියල් එකේ. ඒකට සම්පූර්ණ අපි වීඩියෝස් දෙනවා. බොට් කෙනෙක් කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ, ඒ බොට් කොහොමද ඔයා පේස් කරගන්නේ, ඒ බොට් කොහොමද රන් කරන්නේ, ඒ බොට් ගෙන් කොයි තැනදීද ඔයා ප්‍රොෆිට් එක නතර කරන්න ඕන කියන සම්බන්ධව බොට් ගෙන් බොට්ට අපි වීඩියෝස් ඔයාලට දීලා තියෙනවා. දැනට සම්පූර්ණ බොට් ෆෝමැට් 70ක් තියෙනවා. පවර්ෆුල් බොට් ෆෝමැට්. ඔයාට මේකෙන් තෝරගන්න පුළුවන් ඔයා බොට් ලගෙන් ට්‍රේඩ් කරනවා නම් මොන බොට් ගෙන් ට්‍රේඩ් කරන්න පුළුවන් කියන එක අපි රෙකමන්ඩ් කරන බොට්ලා තියෙනවා. ඔයාට අපෙන් සපෝට් එක හම්බ වෙනවා මේ බොට් ට්‍රේඩින් කරද්දී. ඒත් එක්කම බයිනරි මාටින්ගේල් සිස්ටම් එක මෙතනින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. කලින් උඩින් තිබුණේ මාටින්ගේල් සිස්ටම් එකේ වැඩ කරන විදිහ ගැන වීඩියෝ එක මෙතන තියෙනවාට ෆෝමැට් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒත් එක්ක මනි මැනේජ්මන්ට් සිස්ටම් එක ඔයාලට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. උඩ තිබුණා මේ මනි මැනේජ්මන්ට් සිස්ටම් එකේ කොහොමද වැඩ කරන්නේ කියන එක. කොහොමද අපි ප්ලෑන් එකක් හදාගන්නේ මාස 2කට 3ට හෝ අවුරුද්දට කොහොමද ප්ලෑන් එකක් හදාගන්නේ කියන එක වීඩියෝ එකේදී කියලා දෙන. මෙතනින් ඔයාලට ඒකේ ෆෝමැට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒත් එක්කම කලින් කිව්වා වගේ ඩිජිටල් ක්ලොක් එක ඩවුන්ලෝඩ් කරගන්න මෙතනින් පුළුවන් ඔයාලට. ට්‍රේඩින් වලදී වැදගත් වෙන ඩිජිටල් ක්ලොක් එක ගොඩක් ටික් ට්‍රේඩින් වලදී වැදගත් වෙන ඩිජිටල් ක්ලොක් එක උඩ විදිහට වීඩියෝ එකේ තිබුණා. කොහොමද මේ ඩිජිටල් ක්ලොක් එකේ වැඩ කරන්නේ, කොහොමද මේ ඩිජිටල් ක්ලොක් එකේ ප්‍රයෝජනට අරගෙන ස්ට්‍රැටජි එකකදී ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න කියන එක උඩ වීඩියෝ එකේ තිබුණා. මෙතනින් ඔයාලට ඩිජිටල් ක්ලොක් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක ෆ්‍රී හම්බෙලා තියෙනවා. හරි. ඔය ටික තමයි අපේ ස්මාර්ට් ට්‍රේඩ් ඇකඩමි වෙබ්සයිට් එකේ සර්විස් එක. ඕන කෙනෙකුට ජොයින් වෙන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ මේක 15000ක් වටින කෝස් එකක්, වීඩියෝ සීරීස් එකක්. ඔයාලට මේ මාසේ ලැබෙන මාසය ඇතුළත මේක 5000ක මුදලකට හැමෝටම නෙමෙයි 50 දෙනෙකුට දෙනවා 5000ක මුදලකට. කැමති කට්ටිය ජොයින් වෙන්න පුළුවන්. WhatsApp නම්බර එක මම මෙතන උඩින් දාන්නම්. ඒත් එක්කම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ WhatsApp නම්බර එක, Telegram නම්බර එක. WhatsApp කෝල් එකක් ගන්න, normal කෝල් එකක් ගන්න. ප්‍රශ්නයක් නැහැ. ඕන වෙලාවක කතා කරනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කතා කරන්න. එකතු වෙලා වැඩ කරමු. ලොස් වෙලා ඉන්නවා නම් ඒකෙන් ඔයා ගැලවෙන්න. හරියට ප්ලෑන් එකක් හදාගෙන වැඩ කරන්න. මොකද ඉබාගාතේ ට්‍රේඩ් කරොත් ඔයාට කවදාවත් මේකෙන් ගොඩ එීමක් නැහැ. හිමුණොත් ඔයා මේක ස්කෑම්, මේකෙන් වැඩක් කරන්න බෑ, මේකෙන් ගොඩ එන්න බෑ කියන මයින්ඩ් එකෙන් ඔයා මේකෙන් අයින් වෙනවා. නමුත් ගොඩ ගියපු ඕන තරම් කට්ටිය ඉන්නවා. හරියට ප්ලෑන් එකක් හදාගෙන තමන්ගේ ලයිෆ් එක ගොඩ දාගන්න. දවසට තමන්ට ඕන ගාන earn කරන ඕන තරම් කට්ටිය ඉන්නවා. ඒ නිසා හරියට ප්ලෑන් එකක් හදාගන්න, තමන්ගේ මයින්ඩ් සෙට් එක හදාගන්න. මම මේකෙන් ගොඩ යනවා කියන එක. තමන්ගේ මයින්ඩ් එක තමයි සම්පූර්ණ වැදගත් වෙන්නේ. ඔයා මේකට ඇවිල්ලා මාසෙන් දෙකෙන් BMW ගන්න, Lamborghini ගන්න, වාහන ගන්න හිතුවොත් ඔයාට වාහනෙත් නෑ, සල්ලිත් නෑ. ඒක මොන ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක උනත් ඔයාට ඒක එහෙම කරන්න බෑ. මොකද
හරියට ප්ලෑන් එකක් හදාගන්න නැතිව යන කෙනා කොහොමත් මගදී ලොස් වෙනවා. ඒ නිසා තමන්ට ප්ලෑන් එකක් හදාගන්න, තමන්ගේ ඩිසිප්ලින් හදාගන්න, තමන්ට මූල්‍ය විනයක් හදාගන්න, හරියට වැඩේ කරන්න, හරියට දැනුම අරගෙන හරියට මේ ගැන ඉගෙනගෙන වැඩේට බහින්න. එහෙම වුණොත් ඔයාලට මේක ඊසි දෙයක් වෙයි. හරි, හැමෝටම ජය වේවා. එහෙනම් වීඩියෝ එක නතර කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බර් එක තියෙනවා, ඕන වෙලාවක කෝල් කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අලුත් ස්ට්‍රැටජි එකකින් අපි ඉරිදා හම්බෙමු. හොඳ පවර්ෆුල් ස්ට්‍රැටජි YouTube channel එකෙන් අර හැමෝටම ඉරිදා ගේන්නම් හොඳ පවර්ෆුල් මිනිට් ස්ට්‍රැටජි එකක්. හරි, එහෙනම් හැමෝටම ජය වේවා.